අනේ මේ නිකන් පලයන් යකෝ යන්න. තොට කරන්න පුළුවන් බම්බුවක් නෑ. තමන්ගේ මිනිහව පරිස්සම් කරගන්න බැරුව එනවා මෙතන අනිත් ඒවා මරලා හංගන්න. මුලින් ගිහින් තමන්ගේ මිනිහා පරිස්සම් කරගනි. උඹ වගේ වහකුණු වහන්තරාවක් එක්ක ඉන්න බැරි හින්දා තමයි උඹේ මිනිහා මග ළඟට එන්නේ. මං උඹට එදත් කිව්වනේ ගිහින් නාපන් ගඳ ගහන මූසලි. මං ළඟට ආවේ? දැන් තෝ කිව්වේ තොට එහෙම සම්බන්ධයක් නෑ කියලා. නෑ නෑ, සම්බන්ධයක් තියෙනවා. එහෙම සම්බන්ධයක් තියෙනවා. අපි දෙන්න බැඳලා රට යන්න ඉන්නේ. උඹට පුළුවන් නම් ඒක නවත්තපන්. අනිවාර්යෙන් එහෙම සම්බන්ධයක් තියෙනවා. ගස් ගඳ ගහන මූසල කඩු බැල්ලි. මොන මගුලක්ද යකෝ ඔය කළේ? මේ තමුසෙලා ආයි මාව මේවට සම්බන්ධ කරගන්න එපා. මං ඕනේ නෑනේ මේ කොහෙවත් යන ගෑනුන්ගෙන් කතන්දර අහන්න. දැන් තමුසේ කිව්වේ සම්බන්ධයක් තියෙනවා කියලානේ. ඔව්, සම්බන්ධයක් තියෙනවා තමයි. සම්බන්ධයක් තියෙනවා කියලා තමයි කියන්නේ. මං පුළුවන් නම් ඕකත් එක්ක යාළුත් වෙනවා.